මොකද පිස්සුනේ මෙයාට දන්නව නේ මේ මොකද්ද කියලා මේ තමයි MOZA Aircross 2 Gimble එක අද අපි මේ Gimble එකේ රිවිව් එකක් කරන්න යන්නේ වීඩියෝ එකේ අවසානයේ Gimble එකේ මම අරන් තියෙනවා Gimble එකෙන් sample videos වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න interesting item එකක් අපි කෙලින්ම unboxing එකට ගිහිල්ලා වීඩියෝ එක පටන් ගමු මම දැන් කරන්න යන්නේ Gimble එක balance කරන process එක Gimble එක balance කරන එක ඉතාමත්ම ලේසි මේකේ මේ Gimble එක මම balance කරන්න යන්නේ Canon M50 එකත් එක්ක මගේ ටිකක් බරයි L bracket එකක් තාම මම 50mm lens එක දාගෙන තියෙනවා බර බලමු ග්‍රෑම් 800ක් බරයි ග්‍රෑම් 792ක් ග්‍රෑම් 800ක් බරයි Canon M50 එකත් කැමරාවත් lens එකත් ඔක්කොම full setup එක balance කරද්දී මුලින්ම මේකේ lock මේ axis තුන lock කරගන්න axis තුනම මේ විදිහට lock කරගත්ත gimbal එකේ දැන් තියෙන අපේ කැමරා එක කෙලින්ම gimbal එකට මෙන්න මේ විදිහට දාගන්න මුලින්ම මම gimbal එක balance කරද්දී මේ axis එකෙන් තමයි පටන් ගන්නෙ axis එක lock කරා එතන balance එක පැත්තට හරි දැන් අපිට මේ axis එක තියෙන්නේ දැන් මත අරපු ගමන් gimbal එක යනවා ඊට මම මෙතනින් right axis දෙකක් balance කරලා ඉවරයි දැන් තියෙන්නේ ප්‍රධාන axis එක balance කරන එක ඒකට මම මෙහෙම මේක මේ විදිහට එන්න ඕනේ center වෙලා right gimbal එක fully balance වුණාම මෙන්න මේ විදිහට මේ angle එකට කැමරා එක තියෙන්න ඕනේ gimbal එකේ අපි දැන් gimbal එක on කරගෙන බලමු gimbal එක මම දැන් on කරගත්තා ඔයාලට දැන් මෙතෙන්දි පේනවා tilt roll pan කියන තුනම CA තමයි තියෙන්නේ ඕක අපිට මෙතනින් මෙන්න මේ roll එක use කරලා ඒ access pans ටික ඔක්කොම change කරගන්න පුළුවන් values අපි ඒ මොන දේ කරන්නත් කලින් මුලින්ම gimbal එකේ balance check කරගෙන ඉමු ඒකට මම මේක press and hold advance balance check right දැන් අපිට මෙතනින් පේනවා gimbal එක well balanced අපි ඊළඟට කරන්න ඕනේ power check එකක් ඒකට අපි මෙතන gimbal කියන section එකට ගියා motor power auto tune ආත් පේන ඇති gimbal එක motors ඔක්කොම tune කරගන්නවා gimbal එකේ weight එකට tune උනාට පස්සේ මේ තියෙන්නේ අපේ weight එකට හරියන motor percentage එක දැන් මේ gimbal එක ready to work ඒ වගේම මෙතන තියෙනවා
අපේ RGB lights අපිට අවශ්‍ය නම් මේ lights off කරගන්න පුළුවන් සහ මේ roller එකට අපිට manual function එකක් දෙන්න පුළුවන් මේ roller එක ඇවිල්ලා ඇත්තටම මේ gimbal එකත් එක්ක තව දෙයක් එනවා ඒක additionally ගන්න ඕනේ focus mode එක ඒක ඇත්තටම මම use කරන්නේ නැහැ මේ gimbal එකත් එක්ක මොකද ඒක බොරු වැඩක් focus mode එකක් use කරන එක දැන් අපි gimbal එක balance කරගෙන ඉවරයි camera එක full set කරලා තියෙන්නේ දැන් අපිට තියෙන්නේ එළියට ගිහිල්ලා sample footage ටිකක් ගන්න sample footage අරගෙන අපි දැන් ඒ වැඩේට යමු enjoy කරන්න ඇති කියලා sample footage. ඔයාලා මොකද හිතන්නේ කියලා මේ gimbal එක ගැන comment section එකේ comment කරන්න. channel එකට subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. reviews unboxing videos වගේම අලුත් technologies ඔයාලට මම අරගෙන එනවා. එහෙමනම් ඉතින් තව දවස් දෙකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න.